Fluent Academy අපේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ CorelDRAW video series එකේ 7 වෙනි lesson එක. 3-point curve tool. එහෙනම් අපි බලමු 3-point curve tool එක කොහොමද වැඩ කරන්නේ කියලා. Right. 3-point curve tool කියන tool එක මෙන්න මෙතනින් ඔයාලට ගන්න පුළුවන් 3-point curve tool. Right. freehand tool එකත් එක්ක click කරලා ඔයාලට ගන්න පුළුවන් 3-point curve tool එක. 3-point curve tool එක කියලා කියන්නේ ඔයාලට first point click කරලා ඊට පස්සේ ඔයාලට mouse එක drag කරගෙන යන්න තියෙන mouse එක අතාරින්න නැතුව ගිහිල්ලා ඔයාලට අවශ්‍ය තැන mouse එක අතාරපුවම line එකක් විදිහට මේක draw වෙනවා. ඊට පස්සේ මේක ඔයාලට අවශ්‍ය තැනකට curve එකක් හදා ගන්න පුළුවන්. 3-point curve first point, second point, මෙන්න third point එක curve එක තමයි 3-point කියලා කියන්නේ. හරි. මෙන්න මෙතන click කරා මේ point තුන. ආයෙත් කරමු. first point, second point එක අතාරිනවා. තුන්වෙනි point එක ඔයාලට curve එකක් විදිහට හදා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. හරි. ඒකට මම මෙන්න මෙතන ගිහිල්ලා ඔයාලට කවම කැමති තැන ගිහිල්ලා first point, second point, third point curve. හරි. the first point මෙන්න මේ මෙතනින් මම කලින් කරපු line එක උඩට මේ second point, third point curve. නේ. එතකොට මෙන්න මේක දැන් තනි line එකක් වුණා මේ. මේ line එක මේ විදිහට එක line එකක්. අනේ විදිහට join කර ගන්නත් පුළුවන්. හරි. මම මේ lines ටික select කරලා delete කරන්න. මම මෙතනින් ගිහිල්ලා first point 3-point curve එක අරගෙන first point, second point, third point මම curve විදිහට මෙන්න මේ විදිහට දානවා. මෙන්න මෙතනට ගියා. curve point එක මෙන්න මෙතන click කරලා first point, second point, මෙන්න second point එක මම මෙතනින් dot එකට දැම්මා. හරි. මේ note එක close වෙනවා මෙතනින්. second point මෙන්න third point එකට මට curve එකක් හදා ගන්න පුළුවන්. දැන් මේ shape එක බලන්න තනි shape එකක් විදිහට මෙන්න මේ විදිහට හැදිලා තියෙනවා. දැන් ඔයාලට මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. දැන් ඔයා හදන shape එකේ මෙන්න මේ විදිහට 3-point curve එකක් අරගෙන first point, second point, third point curve එකක් වුණ විදිහට හැදුවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් click කරලා හරියට click වෙන්න ආවේ නැත්නම් කොහොමද මෙතනින් මේ click වුණානේ. හරි. මෙතනින් ඔයාලට click වෙන්න හරියට ආවේ නැත්නම් මෙන්න මේ ගානටින් ඔය click වුණා කියමුකෝ. හරි. ඔය අතරලා ඔයා දැන් මේක හදා ගන්නවා විදිහට. හදලා ඉවර වෙලා ඔයාලට පුළුවන් shape tool එකට ගිහිල්ලා මෙන්න මෙයාව අරන් ගිහිල්ලා මෙන්න මේක උඩට දාලා මෙන්න මේ විදිහට set කරන්න. එතකොට මෙයා තනි shape එකක් විදිහට මේ. එතකොට මේ විදිහට. එතකොට අපිට මේකට fill එකක් දාන්නත් පුළුවන්. හරි. එහෙමත් නැත්නම් දැන් ඔයාලට එහෙම close උනේ නැහැ. හරි මෙන්න මෙහෙම විදිහට ආවේ. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම click කරලා මෙන්න මෙතනින් ගිහිල්ලා මේ close curve. ඔන්න එතකොට එයා අලුතින් මෙතන ඉඳලා line එකක් අලුතින් හදා ගන්නවා. හදාගෙන එයා close කරනවා. හරි. අන්න ඒ විදිහට කරන්න පුළුවන්. හැබැයි මම undo කරා. මම මෙන්න මේක අරගෙන මෙන්න මෙතනින් shape tool එක. හරි. ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන්. හරි. ඒත් මම මේ හදාගත්ත shape එක මම මේ shape එක ගන්න. හදාගෙන මම මේ center එක උඩ. හරි. selection tool එකෙන් මම මෙන්න මෙතනින් click කරලා මෙන්න මේ point එක. හරි. මෙන්න මේ center point එක අරන් එලා මෙන්න මෙතනින් තියනවා මම. මෙන්න මෙතනින් තියලා මම මෙයාව rotate කරනවා. මෙන්න මේ විදිහට rotate. rotate කරනවත් එක්කම මම මෙයාව right click කරලා click එක අතාරිනවා. හරි. මම ආපහු මෙයාව control D duplicate කරගන්නවා. ඔයාලට කැමති ගානක් මෙන්න මේ විදිහට duplicate කරගන්නත් පුළුවන්. හරි. ඕන ඔය විදිහට. මම දැන් මෙයාවයි මේ ටික delete කරලා දාන්නම් ආපහු click කරලා මට මේ ටික අවශ්‍ය නැහැ. ඔන්න ඔය ටික විතරක් මම ගන්නවා. අරගෙන මම ආපහු යනවා මෙන්න මෙතනින් ගිහිල්ලා 3-point curve tool. මෙන්න මෙතන first point, මෙන්න මෙතන second point, මෙන්න මෙතන third point. ඔන්න ඔය විදිහට හදාගත්තා. මට ඕන shape tool එක අරගෙන මෙන්න මෙයාව මෙහෙම click කරලා මෙයාව මේ පැත්තට ඇද්දා. මෙන්න මේ direction එක මෙන්න මේ පැත්තට ඇද්දා. ඔන්න ඔය විදිහට පොඩි curve එකක් හදා ගන්නත් පුළුවන්. ඒ වගේම මම ආයෙත් යනවා මම මේකෙම කැලලක් click කරලා මෙන්න මේ විදිහට පල්ලෙහාට අද ගන්නවා. අරන් ඇවිල්ලා right click කරලා click එක අතරිනවා. මෙයා මේ ගානට අරන් ඇවිල්ලා set එකේ click කරලා මෙයාව මෙන්න මේ විදිහට rotate කරගන්නවා. mouse එක click කරා මෙයාගේ ගානට ඇවිල්ලා size එක හදා ගන්නවා ඒ ගානට. ඔන්න ඔය විදිහට මේවා තියනවා. ඊට පස්සේ rotate කරලා මෙන්න මේකේ වදින්න විදිහට මෙන්න ඔය විදිහට. මම මේකේ තව කොපියක් අරගන්නවා. අරගෙන මෙයාව අනිත් පැත්තට හරවන්න යන්නේ. මෙන්න මෙතනින් ගිහිල්ලා mirror. ඔන්න ඔය විදිහට. මට පුළුවන් ඕන නම් මේකේ
මෙන්න මේ විදිහට 3 point curve tool එක අරගෙන මෙතන first point මෙන්න මෙතන second point third point එක ඔන්න ඔය විදිහට curve line එකක් විදිහට ඔන්න ඔය විදිහට දාගන්න. ඒ වගේම මෙතන first point second point third point first point එන්න ඔය විදිහට ඔන්න ඔය ගන්නට අපි ඩ්‍රෝ කර ගන්නත් පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට ඇදලා මෙන්න මේ ටික සිලෙක්ට් කරලා අපිට ඕන මේ ලයින්ස් ටික සිලෙක්ට් කරලා මෙන්න මෙයාට අපිට ලයින් සයිස් එක වෙනස් කර ගන්නත් පුළුවන්. මම මේකට හෙයා ලයින් එකක් දා ගන්න. එන්න ඔය ගන්නට දාන්න. මෙයාව ඩිලීට් කරමු. මෙන්න මේ ටික සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් රයිට් ක්ලික් කරලා ගෲප් එකක් දා ගන්න. හරි. ඔන්න ඔය විදිහට මෙන්න මෙයාව කොපියක් කරගත්තා. මෙයාව මිරර් කරා මෙන්න ඔය විදිහට දාගත්තා. ඔන්න ඔයාට අවශ්‍ය නම් මෙයා පොඩ්ඩක් ඈතට තියලා මෙන්න මේ ලයින් එකේ මම මෙන්න මෙතනින් ක්ලික් කරලා පොඩි කොපියක් ගන්නවා. ඔන්න ඒ විදිහට. thickness එකක් විදිහට දාලා දැන් මම මේක මෙතනින් තියනවා. හරි. අපිට ඕන නම් මෙන්න මේ සෙට් එකම මම සිලෙක්ට් කරලා මම මේකට දෙනවා line part color එක right click කරනවා. color part එකේ right click පාරක් දා ගන්නවා. ඒ වගේම මම මේ උඩ ටික සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ ටික සිලෙක්ට් කරගෙන එයාට මම දානවා නිකන් පින්ක් කලර් එකක් මෙන්න මේ විදිහට දා ගන්නවා. ඔන්න ඔය විදිහට මට හදා ගන්න පුළුවන්. මට ඕන නම් මෙන්න මේ ටිකක් සිලෙක්ට් කරලා මම මෙයාට සුදු පාටක් දාන්නම්කෝ. රයිට්. මම සුදු දා ගන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට. හරි. මේකට තමයි අපි gradients මොකුත් ඉගෙන ගත්තේ නැහැ. gradient පාටවල එහෙම අපි හරියටම හදාගත්තොත් අපිට ලස්සන පාටවල් මේකට දාලා අපිට හදා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ඩිසයින් එකක් මම නිකන් හදාගත්තා සාමාන්‍යයෙන්. හරි. ඒක 3 point curve tool එක ඔයාලා ප්‍රැක්ටිකල් කරලා බලන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේ හම්බෙමු. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ඔයාලට කව යූස්ෆුල් නම් ලයික් කරන්න. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. මොනවද ඔයාලට දැනගන්න තවත් දේවල් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් CorelDRAW එකේ තියෙන ඕනම දෙයක් ඔයාලට කියලා දෙනවා. හරි. හම්බෙමු.